කවේල කොළ උස්සනාත් දෙක ලංකන්ඩුඩ කෙල්ල දොස්සනාත් දෙක අන්තිම හුස්ම වෙනකම් මම ඉන්නේ ගේමේ මැරෙනකම්ම ග්‍රයින්ඩින් හුස්ම ගියා කොයි වේලේ අන්තිමලේ බින්දුව වෙනක බොකේ ලංකාවේ කොහෙ ගියත් අපේ උන්ට විතරයි මුල් තැන දෙන්නේ තුරුම්පු කොල්ලේ විතරයි ඩෝ භාවිත කරන්නේ පන්තිය මොකක් වුණත් කාලා බීලා සැපේ ඉන්නේ නැගිට ගමන් මලක් කොතල මම දවස පටන් ගන්නේ පස්සේ සල්ලි තව හොයන්නේ ආඩෝ සැප විතරයි ගන්නේ කොච්චර රස්නේ වුණත් අවුලක් නැහැ සීතල වුණත් අවුලක් නැහැ ජොබ් පහක් කරනවා මගේ ගානේ එනකන් අවුලක් නැහැ මොනවා